ඇතුළට. පුතා බේත් ටික බිව්වා. දැන් මාස කිහිපයක් තිස්සේ සීනි නම් හොඳටම හොඳයි. මේ මාසේ ටෙස්ට් එක ගන්න තියෙන්නේ ලබන සතියේ සඳුදා. මං ඒකත් පුතාට අප්ලෝඩ් කරන්නම්කෝ. ශීලා ආන්ටි ඇවිත් ඉන්නවා. මං තියන්නම්. මගේ පුතාට thank you මං ගැන මෙහෙම හොයලා බලනවට. හරි පුතේ හරි. කවුද? මගේ දොස්තර පුතා. ඔයාගේ පුතා එන්ජිනියර් නේ. මට දැන් එන්ජිනියර් පුතෙකුයි දොස්තර පුතෙකුයි දෙන්නෙක් ඉන්නවා. ඔබට වටින ඔවුන්වත් ඔවුන්ට වටින ඔබවත් හැමදා සුවෙන් තියෙන ආයුබෝ ඇප් එක අදම ඩවුන්ලෝඩ් කරගන්න. එතනින් එහාට ඒ හැමදේම අපි බලා ගන්න. එහෙනම් ඒක තමයි මෙච්චර වයසට ගිහිල්ලත් ෆිට් එකේ ඉන්නේ.